බස් එකේ හෙඩ්ලයිට් දෙක ඩක ඩක ගානවා. ඕකේ. අඩුපාඩු ඇති සමාවෙන්න. ලස්සන ලයිට් තමා බස් එක මේ නඩේ ගුරා. ලයිට් කෝ? ඩක ඩක ගානවා ලයිට් දෙකනේ. යන් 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 මාතිරින් එක පාන්දරින් ඇන්ටිගේ පාන්දරින් ඩක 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 පාන්දරින් ඩක ඩක පාන්දරින් ඇඳට ඇඳලා පාන්දරින් එන්නකෝ පාන්දරින් නෑ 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 නෑ. මචං නෑ උඹලා හිතන දේ නෙමෙයි. හරිද? හැමදේම හරියට තියෙන නමුතු මචං රුක්සේ ඵල බර වැඩි වගේ තියෙන්නේ ඇත්තේ. ගොඩවන දික්ක මේ සරු සාරයේ ඵල බරේ අවුලක් නෑ. කුරුස ගලවලා බ්‍රා එක දාගෙන නටන්න. උඹලා හරියට බලන්න සූක්ෂම ඇසින් බලහන් මචං. ඩක ඩක තියෙන එක තියෙන්නේ උඹලට මටත් පේනව නැත්තේ නෑ. හැබැයි ඉතින් බලන් ඉන්න පුළුවන් ඉතින් ඕන තරම් වෙලාවක්. ලයිට් බබා වැටෙයි පරිස්සමෙන්. බලහන් ඒ ආදරේ එයාගේ අඩුපාඩුවක් නෑ බලද්දි අපේ තමා අඩුපාඩු. මිනෝලි. චූටිද? ඒ වගේ අයට අඩුපාඩු දැනෙනවා තදින් බබා. අපිට අවුලක් නෑ. ඉතින්.